සුබ දවසක් කියලා ඔයාලා හැමෝම පිළිගන්නවා. අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ Deneth Academy YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. මම කලින් වීඩියෝ එකේ ඔයාලට ඉන්ට්‍රෝ වීඩියෝ එකක් හදන හැටි කියලා දුන්නා. ඒ වගේම අපේ channel එකට දාන්න ලස්සන logo එකක් අපි හදාගන්න ඕනනේ. ඒක නිසා අද මම ඔයාලට free logo make කරන website එකක් ගෙනාවා. අපිට කැමති විදියට logo make කරන්න පුළුවන් free ලබා දෙන website එකක් තමයි අද ගෙනාවේ. එහෙනම් අපි වැඩි කතා නැතුව අද වැඩේට යමු. ඊට කලින් ඔයාලා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා bell icon එක all දාලා යාළුවන්ටත් බලන්න share කරන්න. ඔයා Google Chrome එකට ගිහින් search bar එකේ කන්න කියලා search කරන්න. ඊට පස්සේ මේ උඩම තියෙන free design tool කියන එක click කරන්න. ඊට පස්සේ අපි මේකේ sign up වෙන්න ඕන. ඒකට මේ උඩ තියෙන sign up කියන එකට ගිහින් අපිට මෙතනින් Google එකෙන් sign වෙන්න පුළුවන්, Facebook එකෙන් sign වෙන්න පුළුවන්. මම දැන් මෙතන continue with Google කියන එක click කරලා මෙතනින් Gmail එකක් select කරනවා. එතකොට අපිට Canva site එක open වෙලා account එකක් හැදෙනවා. අපි Canva site එකට ආවට පස්සේ ඔයාලා මෙතන search bar එකේ logo කියලා search කරන්න. ඊට පස්සේ ඔයාට මේ site එකෙන් ලබා දෙන free logo template ඕන තරම් බලා ගන්න පුළුවන්. අපිට මේකේ pro version එක ගන්නත් පුළුවන්. හැබැයි අපි ඒක ගන්න මේ site එක buy කරන්න ඕන. ඒත් මම අද ඔයාලට කියලා දෙන්නේ free logo make කරන හැටිනේ. ඒක නිසා මෙතනින් අපිට free දීලා තියෙන logo template එකක් select කරගන්න පුළුවන්. මම දැන් මෙතනින් logo එකක් select කරනවා. එතකොට අපිව logo එක edit කරන තැනට load වෙනවා. ඊට පස්සේ අපිට කැමති විදියට මේ logo එක edit කරගන්න තියෙන්නේ. මම මේ තෝරාගත්ත logo එකේ මේ මැද තියෙන name එක change කරගන්නවා. ඒකට මේ name එක click කරලා backspace ඔබලා මගේ channel name එක type කරගන්න ඕන. ඔයාලට අවශ්‍ය name එක මෙතන type කරගන්න. ඊට පස්සේ ඒක අපිට අවශ්‍ය ගානට ලොකු පොඩි කරගෙන replace කරගන්න පුළුවන්. දැන් අපිට මේ උඩ තියෙන arrow එක click කරාම අපිට මේ text එකට free ලබා දෙන font ටිකක් බලා ගන්න පුළුවන්. මම දැන් මෙතනින් font එක select කරලා channel name එක ලස්සන කරගන්නවා. ඊට පස්සේ දැන් අපි change කරගත්ත name එකට back side එකෙන් ඔයාලට ඉසෙට් අකුරක් පේනවා ඇති. මම දැන් ඒකත් change කරගන්නවා. ඒකට අපි ඒ text එක click කරලා අර වගේම අපිට ඕන එක type කරගන්න ඕන. ඊට පස්සේ අපිට කැමති නම් logo එක වටේ තියෙන color එක change කරගන්නත් පුළුවන්. ඒකට අපි ඒ background එක select කරලා මේ උඩ තියෙන color mark එක click කරන්න ඕන. ඊට පස්සේ මෙතනින් අපිට කැමති color එකක් මෙතනට දාගන්න පුළුවන්. මම දැන් background එක කළු පාටින්ම තියාගන්නවා. හරි. මම තව logo එකක් design කරලා පෙන්නන්නම් ඔයාලට.
හරි. අපි දැන් ලෝගෝ එක හදාගෙන ඉවරයි. අපි දැන් බලමු මේ ලෝගෝ එක කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඒකට අපි මේ දකුණු පැත්තේ උඩ තියෙන ෂෙයා බටන් එක ක්ලික් කරන්න ඕන. මම දැන් ඒක ක්ලික් කරාම මෙතන යටින් එනවා ඩවුන්ලෝඩ් කියලා බටන් එකක්. ඒකත් ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ අපිට ෆයිල් ටයිප් එක සිලෙක්ට් කරන්න එනවා. අපි ඒකට මෙතන PNG කියන එක එහෙම්ම තියන්න ඕන. ඊට පස්සේ මෙතන යට ඩවුන්ලෝඩ් බටන් එක ක්ලික් කරන්න. එතකොට මේ අපි මේ කරපු ලෝගෝ එක අපේ PC එකට ඩවුන්ලෝඩ් වෙනවා. හරි. මම මේ ලෝගෝ එකත් ඒ විදිහටම ෂෙයා ගිහින් ඩවුන්ලෝඩ් කරගන්නවා. ඊට පස්සේ මම ඔයාලට YouTube channel එකක් ක්‍රියේට් කරන වීඩියෝ එකේ channel එකට ලෝගෝ එකක් අප්ලෝඩ් කරන හැටි පෙන්නුවා. ඒ විදියට ඔයත් මේ සයිට් එකෙන් ලස්සන ලෝගෝ එකක් ක්‍රියේට් කරගෙන ඔයාගේ channel එකට අප්ලෝඩ් කරගන්න. හරි යාළුවනේ, මං අද ඔයාලට ෆ්‍රී ලෝගෝ මේක් කරන වෙබ්සයිට් එකක් ගැන කියලා දුන්නා. එහෙනම් යාළුවනේ, ඔයාලා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන රතු පාට subscribe බටන් එක ක්ලික් කරන්න. දිගටම මේ වගේ වීඩියෝ ඔයා ගාවටම ගෙන්න ගන්න. බෙල් අයිකන් එක all දාලා යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ share කරන්න.